ජෝකර්. ජෝකර් ළමයාගෙන් ජනේලෙන් එබිලා බැලුවා. ළමයා ගාවට ජනේලෙන් කිට්ටු ජනේලෙන් ආවා. ආ ගෑවා අල්ල ගන්නවා කිව්වා ළමයාව. ජෝකර් අල්ල ගන්නවා කිව්වා ළමයාව. ආ ගෑවා. එකපාරට ජෝකර් නැතුව ගියා. එළියට එළියට ගන්න යන්නේ ළමයාව. එකපාරට අම්මා ආවා. ඊට පස්සේ ළමයාව අරන් ගියා. ආයෙත් ළමයා ගාවට ආවා. ජෝකර් අනිත් පැත්තෙන් මතු වුණා. ආ එන්න ඕනේ ළමයා එන්නේ එළියට ගන්න ඕන. එකපාරට ළමයා නැතුව ගියා. එළියට අම්මගේ පැත්තෙන් අරන් ගියා එළියට අරන් ගියා ළමයාව. ඊට පස්සේ මරලා දැම්ම ළමයාව.